සුබ දවසක් යාළුවනේ ඔයාලා හැමෝටම. අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ WhatsApp group එකකින් කොහොමද අයින් වෙන්නේ කියලා. ඔයා සම්බන්ධ වෙලා ඉන්න WhatsApp group එකකින් කොහොමද අයින් වෙන්නේ කියලා තමයි අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා like කරන්නත් අමතක කරන්න එපා. අපි බලමු එහෙනම් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඔයා යන්න මේ විදිහට WhatsApp app එකට. ඊට පස්සේ යාළුවනේ ඔයා අයින් වෙන්න ඕන ගෲප් එකට මේ විදිහට යන්න. හරි, ඊට පස්සේ මේ දකුණු පැත්තේ කෙළවරේ උඩින් තියෙන ඩොට් තුන මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ මේ උඩින් තියෙන ගෲප් ඉන්ෆෝ කියන එක ටච් කරන්න. ඊට පස්සේ යන්න මේ විදිහට පල්ලෙහාට යන්න. දැන් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් එක්සිට් ගෲප් කියලා තියෙන රතු පාටින් මෙන්න මේක ටච් කරන්න. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙ ඇවිල්ලා තියෙනවා එක්සිට් ගෲප් කියලා තියෙනවා. මෙන්න මේක ටච් කරන්න. මෙන්න මේක ටච් කරාට පස්සේ යාළුවනේ ඔයා WhatsApp group එකෙන් නිකම්ම අයින් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ WhatsApp group එකකින් අයින් වෙන්නේ. ඉතින් වීඩියෝ එක පැහැදිලි ඇති කියලා මම හිතනවා. තවත් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.